අද වීඩියෝ එකේදී කියලා දෙන්නේ ෆීඩ් රෙගියුලේටර් එක ගලවලා හයි කරන්නේ කොහොමද කියන එක. එතකොට ෆීඩ් රෙගියුලේටර් එතකොට අපි සාමාන්‍ය භාවිතයේදී සමහරක් අය කියන්නේ මේකට බටන් හෝල් එක කියලානේ සිංගල් සික්ස් ඇක් මැෂින් එකේ 974 1288 ඒ වගේ මැෂින් වල. එතකොට මේකේ ටයිප් කිහිපයක් තියෙනවා. මම තව වීඩියෝස් වගේක් දාලා තියෙනවා වෙන ටයිප් දෙක තුනකක් දාලා තියෙනවා. ඒවත් බලන්න. එතකොට ඒ ටයිප් වල ඒවා බලන්න පුළුවන්. ඒ කියන්නේ 248 එකේ වෙනස්, 288 එකේ වෙනස්. සමහරක් ඒවා කරකෝල නිකම්ම ගලවන්න තියෙනවා. සමහරක් ඒවා කරකෝල එක තැනක දිලිට අදින්න තියෙනවා. සමහරක් ඒවා ඉස්සරහා ප්ලාස්ටික් කෑල්ල දාලා තියෙන සර්කල් ක්ලිප් එක ගලවලා ඉවර වෙලා එළියට ඇදලා ඊට පස්සේ එන හතරෙන් ගලවන්න තියෙනවා. දැන් මම මේ අද පෙන්නන්නේ 974 blue එකක්. මේක බ්‍රසීල් එකක්. මේකේ තියෙන්නේ මේ දැන් පේන ඔයාට අර ඇතුලෙන් ෆ්ලැට් ස්ක්‍රූප්‍රියන දාලා දකුණු පැත්තේ තියෙන ලොක් එක ඉස්සරහට තල්ලු කරන්නයි තියෙන්නේ. ඉස්සරහට තල්ලු කරපුවාම එයාගේ පිටිපස්සෙන් ස්ක්‍රීන් එකක් දාලා ටෙන්ෂන් කරලා තියෙන්නේ. ඒකේ ටෙන්ෂන් රිලීස් වෙනවා. ඊට පස්සේ ඔයා රෙගියුලේටර් එක වම් පැත්තට කරකවුවාම රෙගියුලේටර් එක කැරකිලා අර දැන් ඇතුල් පැත්තෙන් ස්ක්‍රූප්‍රියන දාලා තද කරපුවාම ටෙන්ෂන් රිලීස් වෙලා අන්න දැන් ගැලවිලා ඉස්සරහට එන. කියන්නේ ඔයා පිටිපස්සෙන් තල්ලු කරපුවාම ස්ක්‍රීන් එකේ ටෙන්ෂන් එක නිසා තමයි හිර වෙලා තියෙන්නේ. ඔයා ස්ක්‍රූප්‍රියන දාලා තල්ලු කරපුවාම ඒ ලොක් එක ඉස්සරහට කැරකෙනවා. ඉස්සරහට තල්ලු වෙනවා. ඊට පස්සේ ඔයා රෙගියුලේටර් එක දකුණු පැත්තට ඔයා අල්ලලා ඔයාගේ දකුණු ඔයාගේ දැන් අපි සාමාන්‍ය පාවිච්චි කරන දකුණු අත තමයි ලොක් එක ඉස්සරහට තල්ලු කරන්න ෆ්ලැට් ස්ක්‍රූප්‍රියන දාලා වම් අතින් දකුණු පැත්තටම කරකවපුවාම ගැලවිලා එළියට පනිනවා. ඊට පස්සේ ඔයාට බොහොම පහසුවෙන් රෙගියුලේටර් එක එළියට ගන්න පුළුවන්. ඉතින් ඕක රෙගියුලේටර් එක ගලවන්න වෙන්නේ ගොඩාක් වෙලාවට සමහරට හිර වෙලා තිබුණොත් ගලවන්න වෙනවා. එහෙම නැත්නම් ගියර් වීල් එක මාරු කරන්න. ඉතින් ගියර් වීල් මාරු කරන විදිහ ගැනත් මම වෙනම වීඩියෝ එකක් දාලා දෙනවා. ඒක ඇතුළෙත් ඔය රෙගියුලේටර් එක ගලවන ගැන කතා කරලා තිනවා. සමහරක් අය රෙගියුලේටර් එක ගලවන ගැන වෙනම වීඩියෝ එකක් ඉල්ලපින් තමයි මම මේක කළේ. ඉතින් මම මේක එක එක සයිසස් වලින් සහ එක එක තැන් වලින් පේන විදිහට දාලා තිනවා. zoom කරලා දාලා තිනවා. දැන් මම දැන් ඔයාලට දැන් පේන්නේ අර පේනවද? අර ඇතුල් පැත්තට දාලා දකුණු පැත්තේ තියෙන එන දෙකක් තියෙනවා. දකුණු පැත්තෙන් ලොක් එක තියෙනවා. ඒක තල්ලු කරපුවාම ලොක් එක ඉස්සරහට ඇවිල්ලා රිලීස් වෙනවා. ඔයාට කරකෝලා ගන්න පුළුවන් එළියට රෙගියුලේටර් එක. ඉතින් අර මේකේ මම දැන් මේ වීඩියෝ එකෙත් කලින් කිව්වා ඕකේ ටයිප් දෙක තුනක් තියෙනවා. ඒකේ මං හිතන්නේ මට මිස් වුණා එකක්. එක මොඩලයක් මං ඉස්සරහට ඒ ටිකක් දාන්න අර සමහරක් වෙලාවට දැන් මොකක් හරි වීඩියෝ එකක රිලේටඩ් වීඩියෝ එකක් ගැන ඊළඟට කරන්නම් කියලා කිව්වට ඒක මට ඊළඟට කරන්න වීඩියෝ කරනවට කැමති එක්කෙනෙක් වෙන්න ඕනේ. කියන්නේ මං කස්ටමර් ප්ලේස් වලට ගිහිල්ලානේ කරන්නේ. එතකොට එයාගේ ඇතුලේ හෝ එයාගේ ප්ලේස් එකේ වීඩියෝ කරනවට කැමති වෙන්න ඕනේ. ඊළඟ එකට අවශ්‍ය මැෂින් එක වෙන්න ඕනේ. ඉතින් ඒ සාධක සම්පූර්ණ වුණාමනේ මට කරන්න වෙන්නේ. ඉතින් අර එහෙම එකක් තියෙනවා. ඉතින් කවදා හරි දවසක කාට හරි කෙනෙකුට ගැටලුවක් තියෙනවා. සමහරක් වෙලාවට දැන් මේ මොහොතේ යාට තියෙන ගැටලුව ගැන උත්තරය නැති වෙන්න පුළුවන් කියන්නත් බෑ. නැත්තේ නැහැ. ඇත්තටම මම සාමාන්‍යයෙන් ලංකාවේ ගෙවල් වල පාවිච්චි කරන සියලුම මැෂින් වල බහුලව ඇති වෙන ගැටලු ගැන දැන්ටත් මම වීඩියෝස් කරලා ඉවරයි. මම මේක මේ වීඩියෝ එක ප්ලේ වෙන්න දාලා ඒකට මේ වොයිස් කරන්නේ. ඒක ඇතුලේ මට තව එකක් මිස් වුණා. දැන් සමහරක් වෙලාවට ඔයා රෙගියුලේටරේ දැන් අපි රෙගියුලේටර් හයි කරන්න යන්නේ. දැන් ඔන්න නැවත අර අපි ගලවන එක අපි දැක්ක දැන් හයි කරන්න යන්නේ. ඉස්සෙල්ලාම අඬු දෙක ඇතුලට දානකොට රෙගියුලේටර් එකේ පහ හරි හතර හරි කියන තැනට ගන්න. ඊට පස්සේ බලන්න මෙන්න මේ ඇන දෙක. දැන් දකුණු පැත්තේ තියෙන ලොක් එක ඊට පස්සේ වම් පැත්තේ තියෙන ඇන දෙක. මේ ඇන දෙක බුරුල් වෙලාද බලන්න. බොහෝ විට මැෂින් එක වයිබ්‍රේට් වෙනකොට ඔය ඇන දෙක බුරුල් වෙලා තියෙන්නේ. ඒතර ඒ දෙක තද කරන්න. නැත්නම් ඔය රෙගුලේටර් හයි කරාම හෙල්ලෙනවා. ඊට පස්සේ අඬු දෙක ඉස්සෙල්ලාම ඇතුළට තල්ලු කරන්න. හයි කරනකොට ඊට පස්සේ ගානට පොසිෂන් එකට අඬු දෙක තල්ලු කරන්න. ඊට පස්සේ පොඩ්ඩක් රෙගුලේටර් හොල්ලලා බලන්න හරියටම හිල ගාවටද ගෙලින් තියෙන්නේ. ඊට පස්සේ ෆ්ලැට් එක ඇතුළට දැම්මා. දකුණු පැත්තේ තියෙන ලොක් එකේ පොසිෂන් එකට තියාගත්ත ලොක් එක තල්ලු කරා හයි කරා. එච්චරයි.
රෙගියුලේටර් එක හයි වෙනවා. ඊට පස්සේ තියෙන්නේ රෙගියුලේටර් එකේ ආම් දෙක දිග ආම් එක වම් පැත්තට කොට ආම් එක දකුණු පැත්තට තිබ්බා. ඇන දෙක දැම්මා තද කරා. ඔච්චරයි රෙගුලේටර් එක ගලවන්න කරන්න තියෙන්නේ. මැෂින් හිල් කරන්න එපා. මැෂින් එකේ කැලිටි ඔක්කොම ගලවන්න ගහලා කඩලා දැන් ගියර් වීල් ඔරිජිනල් එකක් දැන් රුපියල් 1000ක් විතර වගේ වෙන්නේ. ඉතින් මේ වැඩේ හරිම ලේසියෙන් විනාඩි 2-3කින් කරන්න පුළුවන්කම තියාගෙන මැෂින් එකේ පාර්ට්ස් ටික ඔක්කොම එලිට ඇදලා රුපියල් 7-8000ක පාඩුවක් කරගන්න එපා. වැඩක් නෑ ඒ කතා වැඩක් නැහැ. ප්ලීස් වද දෙන්න එපා. ඔයාගේ මැෂින් එකට අදාළව දාලා තියෙන වීඩියෝස් බලන්න. ඒ බලලා හරි ගියේ නැත්තම් ඔයාට හිතෙනවා නම් මට කියලා මැෂින් එක හදාගන්න ඕනේ නම් ඒකට කෝල් කරන්න. එහෙම නැතුව නම්බර් එක දාලා තියෙනවා දැක්කට වද දෙන්න එපා. මොබයිල් ෆෝන් එකෙන් මැෂින් හදන්න නෙමෙයි නම්බර් එක දාලා තියෙන්නේ. වැදගත් විදිහට කතා කරලා බොහොම වැදගත් විදිහට කතා කරලා බොහොම ආදරණීයව කතා කරලා Tamanට තියෙන ගැටලුව ඉදිරිපත් කරලා මට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා ලක්මාල් මම කොහොමද මේක කරන්නේ එහෙම කියලා කතා කරලා වැල්වට අරන් කියන්නේ නැතුව වෙන මිනිසුන්ට බයින් නැතුව ගොඩක් වෙලාවට සමහරක් අය කතා කරලා ඉස්සෙල්ලාම බයින්නේ කලින් මැෂින් එක හදපු මිනිහට. ඉතින් එහෙම කතා කරපු මිනිස්සුෙකුට මං කොහොමද යමක් කියන්නේ? අර තමන්ගේ ගෙදරට ඇවිල්ලා මැෂින් හදපු මිනිහට අර වගේ පස්පඩව්වේ බයිනවනම් මේ නිකන් මගේ වෙලාව මගේ ඩේටා වැය කරගෙන මොන හරි උපදෙසක් දුන්නේ කාට කොහොම බනීද? තමන්ගේ ගෙදරට ඇවිල්ලා හදලා දුන්නේ කාට අරහෙන් බයින මිනිස්සයා කොහොම බනීද? ඉතින් අර ඒ වගේ හරි හිතර රිදවීම් තියෙනවා. මම මේ සමා වෙන්න මම මේක කියන්නේ මේ බොහොම ආදරණීයව කතා කරලා යම්කිසි උපදෙසක් බලාපොරොත්තු වෙනසා Tamanට තියෙන ගැටලුව බොහෝම කාම් විදියට කියලා හරියට පොයින්ට් එකට Tamanට අදාළ දේ වැල්වට අරන් නැතුව කියන අයට නෙමෙයි ඒගොල්ලෝ සමා වෙන්න. එහෙම ගොඩක් අය කතා කරනවා මං අන්න ඒගොල්ලෝ ගෙනුවෙන් කියන්නේ Tamanගේ වැඩේ ජෙනුයින්ලි කතා කරන අයට මම උදව් කරලා තියෙනවා. මං ඒ වෙනුවෙන් පැය ගාණක් වුණත් කතා කරනවා. එහෙම කරපු අය දන්නවා ඔන්නකට දෙක දැක්කොත් ඉවරනකම් බැලුවොත් එහෙම කෙනෙක් යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙම හරි විදියට කතා කරන කෙනෙකුට මම මගේ වැඩක් නවත්තලා හරි උදව් කරලා තියෙනවා. සමහරක් අයට පෞද්ගලිකව මගේ කාලය වැය කරලා ඒගොල්ලන්ගේ වැඩේ ගොඩ දාගන්න උදව් කරලා තියෙනවා. එහෙම නැතුව ගොම් පාට් වලට නම් මගේ කාලය වැය කරන්නේ නැහැ. මොකද ඒ වෙනුවෙන් මම මේ වැය කරන කාලය හොඳටම ඇති. මොබයිල් ෆෝන් එකක් තිබුණාට සෝෂල් මීඩියා ඇතුලේ ඩේටා ටික විතරක් තියාගෙන කතා කරන්න පුළුවන් වුණාට මොන හරි දන්න දෙයක් රෙද්ද කැඩුවා වගේ ඉන්ටර්නෙට් එකට දාලා තිබුණාට මං හාවෙක්වත් මෝරෙක්වත් කියලා හිතන්න එපා. මමත් කරන්නේ වෙන වැඩක්. මමත් කරන රස්සාවක්. ඒක ඇතුලේ මගේ හෘද සාක්ෂිය වදන නිසා මිනිසෙක් විදිහට ජීවත් වෙලා ඉන්න කාලේ සමාජයට යම්කිසි යුතුයකමක් කරන්න උවමනා කියලා මම හිතන නිසා ඒ වෙනුවෙන් මගේ හැකියාවේ ඇතුලේ මගේ කැපැසිටි එක ඇතුලේ කරන්න පුළුවන් දේ මම කරන්නේ. ඉතින් කරුණා කරලා අනවශ්‍ය විදිහට වද දීලා ඒක මට එපා කරන්න එපා. මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරනකොට ආචාර ධර්ම කියන එක ගැන දන්නේ නැත්නම් චුට්ටක් හොයලා බලන්න. ඒ වගේම අන්තර්ජාලය පාවිච්චි කරද්දී ඒකට එක්ක වැදිච්ච සෝෂල් එතික්ස් ගැන කතා කරන්න. මේ වෙනුවෙන් වැය කරපු කාලේ වැඩිද මන්දා ඒකට සමා වෙන්න. නමුත් ඒක කියන්නම උමනා වෙනවා. මොකද මේ ඔය කෝල් කරලා වාත වෙලා වද දෙන කට්ටිය ඉන්නවනේ මං ගිහිල්ලා ඊට පස්සේ බලනවා. අඩුම තරම මේ මිනිස්සු මාව සබ්ස්ක්‍රයිබ් කළවත් නැහැ. හරි. හැමෝටම සුබ රාත්‍රිය. ඉක්මනටම මං ඕගොල්ලෝ සුබ රාත්‍රිය නෙමෙයි සුබ උදෑසන. 12:36යි සුබ උදෑසනක්. ඉක්මනට ඕගොල්ලන්ට වැඩක් වෙන වීඩියෝ එකක් අරගෙන එන්නම්. අර ලස්සන විදිහට මාව යූස් කරපු ගෞරවනීය විදිහට මට කතා කරපු මාත් එක්ක එකතු වෙලා වැඩ කරන ලස්සන මිනිස්සුන්ට සහ ලස්සන ගෑනුන්ට මගේ මම පාවිච්චි කරපු වචන වලින් රිදුනා නම් සමා වෙන්න. මම ඒක කිව්වේ ඕගොල්ලෝ ගැන නෙමෙයි. ඕගොල්ලන්ට නෙමෙයි. මගේ වැඩේ නවත්තන්නේ මම දිගටම කරගෙන යනවා.
හැබැයි මට ඊළඟට යම්කිසි සීමාවල් වලට එන්න වෙයි. ඒකෙන් පාඩු වෙන්නේ ඔය මම යෝජනා කළ අයටම තමයි. ඒ නිසා ඕගොල්ලෝ මට කෝල් කරන්නේ හරි channel එක බලන්නේ හරි මේක ඇතුලේ ඕගලන්ට වැදගත් යමක් තියෙනවා කියලා හිතන නිසානේ. එතකොට ඒක නැති කරගන්න එපා. ප්ලීස් මාව ප්‍රෙෂර් කරන්න එපා.